Bryce Canyon National Park එක තියෙන සිටි එකට. ඉතින් මේක තමයි අද අපි රැයට කැම්ප් කරන්නේ. අපි ගිහිල්ලා බලමු කැම්ප් සයිට් එක මොනවා වගේද කියලා. ටවුන් එකේ තියෙන තව රෙස්ටොරන්ට්ස් තියෙනවා, සීනික් ෆ්ලයිට්ස් තියෙනවා, එක දේවල් කරන්න පුළුවන්. බලමු අපි ගිහලා බලමු තාට. ඉතින් අපි කැම්ප් සයිට් එකට ආව. බ්‍රයිස් කැනියන් එකට ආව. දැන් රෑ 7ට විතර ඇති. නෑ අත්තම කියනවා රෑ 7:50යි. ඉතින් මේක තමයි බ්‍රයිස් කැනියන් නැෂනල් පාර්ක් එකේ බලන්න තියෙන ඒවා. ඔයගලන්ට පේන ඇති මේ ඈත තියෙන මේ කැනියන් එකේ විශේෂත්වය තමයි මේ කාදනය වෙච්ච ලයිම්ස්ටෝන්, රෙඩ් ලයිම්ස්ටෝන් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් මේ හරිම විශේෂිත ලක්ෂණයක් තමයි ඒකේ ඒ කාදනය වෙලා තියෙන විදිය. ඒවට කියන්නේ සිංහලෙන් කියන වචනේ නම් මම දන්නේ නැහැ. නමුත් ඉංග්‍රීසියෙන් ඒවට කියන්නේ හූඩූස් කියලා. ඉතින් මේ හූඩූස් ඕන කෙනෙකුට ඉතින් ආවහම බලන්න පුළුවන්. බලන්න තියෙන හරිම අමුතුයි. ඉතින් උදේට හිර පායන වෙලාවට මෙතෙන්ට ආවම හරිම ලස්සනයි. වින්ටර් එකට තවත් හිම වැටෙන කාලෙට ඊටත් වැඩි ලස්සනයි. ඉතින් අපි වින්ටර් එකත් කලින් ඇවිල්ලා තියෙනවා. හැබැයි හයික්ස් යන්න අමාරුයි වින්ටර් එක කාලෙට. ඒක නිසා දැන් මේ කලුවර වෙන ළඟ ඒ නිසා අපි හොඳ කැම්ප් සයිට් එකක් යනවා. මේ නමුත් අපි ඉතින් බහින වෙලාවට තියෙන ලස්සන හැටි කොල්ලන්ට පෙන්නන්න තමයි අපි හිටින් දාවේ. අන්න දැක්කද? ඉතින් අපි උදේට ඇවිල්ලා තවත් වෙන්නම. ඉතින් මේක එලිවේෂන් එක අඩි 8900 ගානක් උඩින් තියෙන්නේ. ඉතින් ඒ හයි එලිවේෂන් එක පොඩ්ඩක් හති වැටෙනවත් වැඩි. ඉතින් මේක තමයි බ්‍රයිස් කැනියන් එක. ඉතින් මේක විතර නෙවෙයි, ඊටාම ලොකු වපසරියක් තියෙනවා. ඉතින් අපි ඒකට වටේම ඔයගලන් එක්කන් ගිහලා පෙන්නනම් හෙට තියෙන මේකේ තියෙන විශේෂිත හයික්ස් තියෙනවා. ඉතින් ඒවා පොඩ ගිහිල්ලා පෙන්නන්න. එහෙනම් අපි උදේට හම්බෙමු. ඉතින් සුබුදාසනක් එක්ස්ප්ලෝරර්ස්ලා පොඩ විදියටම ඔයගලන් සන්රයිස් එක බලන්න යනවා. බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් එක්ස්ප්ලෝරර් කෙනයි අද මම විතරයි යන්නේ. මොකද අනිත් එක්කෙනා තාම නිදි. දැන් වෙලාව උදේ 6:45 විතර. ඒ 4ට තමයි සන්රයිස් එක තියෙන්නේ. බලමු අපි හොඳම view point එක හොයාගන්න තමයි අපි යන්නේ. ඉතින් බ්‍රයිස් කැනියන් එකේ ගැන මම විස්තර පොඩ්ඩක් දෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ අහලා ඇති ඇමරිකාවේ ප්‍රසිද්ධ නැෂනල් පාර්ක් එකක් තියෙනවා, ග්‍රෑන්ඩ් කැනියන් නැෂනල් පාර්ක්. ඉතින් ඒ පාර්ක් එකේ ඉඳලා බ්‍රයිස් කැනියන් නැෂනල් පාර්ක් එකේ දක්වා තියෙන දුර ප්‍රමාණය හැදලා තියෙන්නේ විශේෂිත වූ ඒ කියන්නේ ජියොලොජිකල් ෆෝමේෂන් එකක් මත. ඒ කියන්නේ ඒ සිස්ටම් එකේ උඩින්ම තියෙන්නේ බ්‍රයිස් කැනියන්. ඒ කියන්නේ නොඑක් ස්තර, ඒ කියන්නේ පෘථිවියේ තියෙන ස්තර වලින් ඉහළම ස්තරය තමයි බ්‍රයිස් කැනියන්. ඒකේ තියෙන මේ රතු පාටින් වෙනස් විශේෂ රෙඩ් සෑන්ඩ්ස්ටෝන්. ඊට පස්සේ ඊට පල්ලෙහා ලෙවල් එක තමයි සයොන් නැෂනල් පාර්ක්.
ඉතින් ඊට පස්සේ හිටත් පල්ලෙහ තමයි ග්‍රෑන්ඩ් කැනියන් ග්‍රෑන්ඩ් කැනියන් තමයි පල්ලෙහාම ස්තරේ ග්‍රෑන්ඩ් කැනියන් එක හැදලා තියෙන්නේ කොලරාඩෝ රිවර් එකෙන් ඒගොල්ලෝ දන්නවා මේ නැෂනල් පාර්ක් එකේ ඉතින් අපි ගත්තොත් සත්ත්ව විශේෂ අතරින් මූ ඉන්නවා ඒ වගේම කුඩා ප්‍රෙඩටරි සතුන් කයෝටිස්ල ඒ වගේම මේක ඉන්න මේ ඉකෝසිස්ටම් එකේ මාංශ භක්ෂකයන් අතර ප්‍රධානය තමයි මවුන්ටන් ලයන්. ඉතින් මීට දවස් දෙකකට විතර කලින් නෑ සමාවෙන් අගෝස්තු 19 වෙනිදා ඒගොල්ලෝ දැකලා තියෙනවා මවුන්ටන් ලයන් කෙනේ මේ කැම්ප් සයිට් එකේ. ඉතින් ඒ සාපාරෙස්සමින් පොඩි ළමයි ඉන්නවා තියාගන්න කියලා තියෙනවා. ඉතින් ලොකු කෙනෙක් වුණත් ඒගොල්ලෝ ගොඩක් ෂයි ඇනිමල් කෙනෙක් ආවොත් ඔයගොල්ලෝ ලොකු බව පෙන්වන්න කිසිම වෙලාවක දුවන්න එපා කියලා තමයි. මොකද ඒගොල්ලන්ගේ ප්‍රෙඩිටරි ඉන්ස්ටින්ක්ට් එක ඇක්ටිවේට් වෙලා ඒගොල්ලෝ තවම ඇටැක් කරනවා. මොකද හැම වෙලාවෙම ඒ වගේ සත්තු ඇටැක් කරන්නේ පිටිපස්සෙන්. බෙල්ලර තමයි පනින්නේ ඔයගොල්ලෝ දැකලා ඇති මොෙක් එහෙම අල්ලගන්න උල්පා. ඒක නිසා හැම වෙලාවෙම අපිට ෆේස් කරන්න කොයිම වෙලාවකත් පිටිපස්ස හරවන්න එපා. පස්සෙන් පස්සට යන්න දැක්කොත් ඉස්සරහට. ඉතින් ඒක තමයි ඉතින් බලමු අපි කවුරු දකින්න ලැබෙයිද කියලා. ඉතින් මම ටිකක් හොඳ view point එකක් තියෙන පැත්තට යනවා. අපි හිතමු එතෙන්ට යන්න කලින් පායන ගන්න නැති කියලා. ඉතින් අපි එහාට ගිහිල්ලාම මම ඔයගොල්ලන්ව ටික පෙන්නන්න. මේ තියෙන්නේ මෙතන තමයි ඉන්ස්පිරේෂන් පොයින්ට් එක කියන තැන. ඉතින් මේ වගේ හූඩුස් කියලා හැදිලා තියෙන තැන්වලින් ලෝකේ තියෙන හොඳම නිදර්ශනය තමයි මෙතන තියෙන බ්‍රයිස් කැනියන්. ඉතින් මේ කාදනයෙන් තමයි මේක සිද්ධ වෙන්නේ. විශේෂයෙන් එහෙම නිකං ජලය කාදනය වීමෙනුත් නෙමෙයි. මේ ඊට අමතරව වින්ටර් එක කාලේ අයිස් වලින් වැහෙනවා. ඉතින් අයිස් වලින් වැහිලා ඒ සීතලට පස්සේ ඒවා ක්‍රැක් වෙලා ඊට පස්සේ අයිස් දියවේගෙන යනකොට තමයි ඒ නිසා තමයි මේ විදිහට ඒක පස් හැදිලා තියෙන්නේ. දිය වෙලා බලන්න ඔයගලන්ට පේනවා ඇති ඒකේ හැටි. 아무තු මම zoom කරලා පෙන්නන්න. 아무තුම අලංකාරයක් තියෙන චිත්‍රයක් වගේ. අපි දැන් මේක පල්ලෙහාට බහැලා යනවා. ඉතින් ගිහිල්ලා පල්ලෙහාට ගිහිල්ලාම බලමු. ඇතුලේ කොහොමද ඒක තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි මේ තියෙන්නේ මේ ඒරියාගේ මැප් එක. ඉතින් අපි දැන් ඉන්නේ මෙන්න මෙතන. ඉතින් අපි මේ නවාහෝ ලූප් කියන ලූප් එක තමයි ගන්නවා. ඉතින් අපි පොඩි හයික් එකක් කරනවා. ඉතින් ඉතින් අපි යන්න හදන්නේ අර හයික් එක සමහර මඩ තියෙන තැනක් තියෙනවා. පරිස්සමෙන් යන්න ඕනේ. මේ තියෙන හයිකින් පැත් එක වань තියෙනවා. ඉතින් අපි පල්ලෙහාට බහලා බලමු මේ ලස්සන මොන වගේද කියලා නේද. ඉතින් මේ අපි පල්ලෙහාට බහගෙන යනකොට බලන්න කොච්චර මඩ වෙලාද කියලා. ඊයේ වැස්ස නිසා මිනිස්සු අමාරුවෙන් තමයි යන්නේ. නිකන් හරියට චොක්ලට් අයිස්ක්‍රීම් වගේ දෙනවා වගේ.
ඉතින් මේ මඩේ කොහොම හරි අපි කරගෙන යනවා. ඒක තමයි ඉතින් අපේ එක්ස්ප්ලෝරර්ස් ගේ විදිය. ඉතින් මේ පාලම් දෙකක් වගේ හැදලා තියෙනවා. ඉතුරු වෙලා තියෙනවා දැක්කද? They were right. Yeah. People go on it. No, come here, bud. Come here. ඉතින් අද විශේෂයෙන් මේ සැප්තැම්බර් 4th මෙහි ලේබර් ඩේ. ඉතින් ඒක නිසා ගොඩක් බිසි. අද ඊළිත දවසේ හෙටත් නිවාඩු දවසේ. ගොඩක් සෙනග ඇවිල්ලා තියෙනවා. ඉතින් සෙනග අඩු වෙන ගමන් ඔයගොල්ලන්ටම හයිකින් පාත් එකේ පොඩ්ඩක් පෙන්වන්න හදේ. මම ලස්සන. පල්ලෙහාටම වගේ ආවා. ඉතින් කැනියන් එකම බලන්න ඉතින් පාකේ තියෙන ලස්සන පල්ලෙහා ගස් වැවිලා තියෙනවා. ඉතින් මෙතන පස් කාදනලා මේ ගහේ මුල් මත වෙලා තියෙනවා. ඉතින් දැන් අපි හයිකින් ට්‍රේල් එකේ පල්ලෙහාටම ආවා. ඊළඟට යන්න කොහෙද කියලා තමයි බලන්න. මේ බලන්න වට පිටාව. බලන්න ඇත පේනවද දන්නේ නගින් තියෙන තුර මොකද මතක් වෙනවද? මොකද මතක් වෙන්නේ? 18 වංගුව. ඈ? අනේ මට හිතා ගන්න බෑ. 18 වංගුව තමයි මතක් වෙන්නේ. ඒ වගේ නැගලා යන්න තියෙන බලමු. දැන් මේ බිත්තිය බලන්න මේ මඩ නිකන් ඒක හැදිච්ච විදිහ ලක්ෂණ පෙන්වනවා. වතුරට කාදනය ලක්ලා වෙලා එන විදිය. ඒක තමයි. තා පොඩ්ඩක් දුරක් නැගින්න තියෙනවා. පේනවා ටික බලන්න. කට්ටිය නැගලා යන විදිය. හොඳටම හදේ. මොකද මේකේ එලිවේෂන් එක උඩින් තියෙන ඉතින් අඩි 9000ක් විතර උඩින් තියෙන මුහුදු මට්ටමේ ඉඳලා මේක ටිකක් අමාරුයි නගින්න. ඔක්සිජන් ලෙවල් එකත් අඩුයි. සමර් එකේ මේ වගේ රස්නේ අඩි 1000ක් තමයි හොඳ. ඉතින් ඔන්න අපි බ්‍රයිස් කැනියන් වලින් එළියට ආවා. ඇවිල්ලා දැන් අපි යනවා සයොන් නැෂනල් පාක් එක පැත්තට. ඒ යනකොට තියෙන මේ සීනික් බයිවේ එකක තමයි අපි මේ ගමන් කරන්නේ. ඉතින් මේක තාම ලස්සන පාරක්. ඇමරිකාවේ සීනික් බයිවේස් කියලා ඒගොල්ලෝ වෙන් කරලා තියෙනවා. විශේෂිත මාර්ග කොටසක්. ඉතින් ඒවා තාම ලස්සනයි. නවත්තලා ලස්සන බලන්න පුළුවන් තැන් තියෙනවා. ඉතින් ඒ වගේ පාරවල තමයි අපි හැම වෙලාවෙම එකන් යන්නේ. දැන් ඉතින් ඒ වගේ බයිවේස් වල යනකොට දකින්න තියෙන ලස්සන තැන් තියෙනවා. ඉතින් අපි බලමු මේක ගිහිල්ලා මොනවද හම්බෙන්නේ කියලා. මේක මේ හරි ඒරියා එක ටිකක් බ්‍රයිස් කැනියන් වගේ මේ පාක් එක එළියේ තියෙන්නේ. මේ හරියට කියන්නේ රෙඩ් කැනියන් කියලා. පස්සට පාට ඔයගොල්ලෝ බලා ගන්න බලන්න රතු පාට. ඉතින් බලමු අපි. මේක කේව් එකක්.
බ්‍රයිස් කැනියනේ සයෝනි අපිට තියෙන සීඩ බ්‍රේක් නැශනල් මොනියුමන්ට් එක ගාවත් පොඩ නැත්නම් මේක අපි වැඩි වෙලා ඉන්න බලාපොරොත්තු වෙනවා. මේක ටයිමින් ට්‍රේස් තියෙනවා මේක බ්‍රයිස් නැශනල් මොනියුමන්ට් එක. හරිම ලස්සනයි. ඉතින් බලන්න මේ ඔය පොඩි තැනක් තිබ්බත් ඒක කොච්චර ආරක්ෂා කරලා තියෙනවද කියලා. ඔගුලන්ට මර කලින් වීඩිය එක කිව්වා මතකද බ්‍රයිස් කැනියන් එළකට සයෝන් නැශනල් පාර්ක් ග්‍රෑන්් කැනියන් තියෙන ස්ටෙප්ස් වගේ තියෙන ලේයර්ස් අනුව තමයි එක හැදිල තියෙන කියලා. ඉතිං මේ බලන්ද මේ මැප් එක පෙන්වන මේ උඩම තියෙන දැන් අපි ඉන්නේ මෙතන සීඩ බ්‍රේක් සරිය ඊට පස්සෙ තියෙන්නේ බ්‍රයිස් කැනියන් ඊට පස්සේ බ්‍රයිස් කැනියන් ඊට පස්සේ සයෝන් නැශනල් පාර්ක් ඊට පල්ලහැම ග්‍රෑන්් කැනියන්. ඉතින් මේ ඇති ඒක තමයි මේකින් දක්වල තියෙන්නේ. මෙතින ඉස්සර මේ ඒරියා එකම ඇතුළ තිබ්බ සී එකක් ඉන්ලන් සිය එකක් මේ යුට ඇරසෝන බෝඩ ඉට පස්සේ පස්සේ තම මුහර බැහැගෙන යාර පස්සේ volcanic activities earthquakes events Sierra Nevada mountain range හැදලා තියෙනවා. ඊට පස්සේ තමයි කොලොරාඩෝ ප්ලැටෝ එක හැදලා තියෙන්නේ. කොලොරාඩෝ ප්ලැටෝ වෙස්ටර්න් කෝනර් එකේ තමයි අපි ඉන්නේ සීඩර් බ්‍රේක්ස් කියන national monument එක. ඉතින් බ්‍රයිස් කැනියන්, සීඩර් බ්‍රේක්ස්, සයෝන් national park, ග්‍රෑන්ඩ් කැනියන්. ඉතින් මේවා ඔක්කොම මේ ග්‍රෑන්ඩ් ලූප් එකට අයිති. තව කැපිටල් රීෆ් national park එක තියෙනවා. තවත් ඊස්ටන් සයිඩ් එකට යන කොලොරාඩෝ පැත්තට ලංවෙන්න යුටවල තියෙනවා. තවත් නැශනල් පාර්ක් එකක් ආචස් නැශනල් පාර්ක්, කැනියන් ලෑන්ඩ්ස් නැශනල් පාර්ක් එක. ඉතින් ඒ හැම නැශනල් පාර්ක් එකක්ම බලන්න එන්න පුළුවන්. ඔයගොල්ලෝ එක ට්‍රිප් එකකින් සතියකමාරක් යන්නෙත් නෑ, සතියකින් විතර පුළුවන් ඒ ඔක්කොම කවර් කරන්න. ඉතින් ඔයගොල්ලෝ ඇමරිකාවේ වෙස්ට් කෝස්ට් එකේ හරි ඊස්ට් කෝස්ට් එකේ ඉන්නවා මේ පැත්තට ආවොත් යුටා පැත්තට අනිවාර්යයෙන් මේකට එන්නේ නැශනල් පාර්ක් එක කරනකොට අපි අනිත් ඒවාටත් ඔයගොල්ලෝගේ ඊළඟ සැර එක්කන් යනවා. ඉතින් අපිත් එක්ක මේ වීඩියෝ එකට එක්කලා හිටියට බොහොම ස්තුතියි. අපි හම්බෙමු ආයෙත් අපේ ඊළඟ වීඩියෝ එකේ බලමු අපි කොහේ ගොඩක් කරන්නේ. ඉතින් නැවත හම්බෙමු.